අද අපි යන්නේ 16න් 9ක් අඩු කරන්න. ඔයා දන්නවා අපිට පුළුවන් මේ 16 ලියා ගන්න 4 වර්ගය කියලා. ඒ වගේම අපිට පුළුවන් 9 ලියා ගන්න 3 වර්ගය කියලා. හරි. එතකොට 4 වර්ගය අපි දන්නවා මෙතන වර්ග දෙකක අන්තරය භාවිත වෙන අපිට පුළුවන් ලියන්න 4 ඍණ 3 සහ 4 ධන 3 කියලා. හරිද? පැටියෝ. හතර වරක් 4 අපි දන්නවා 16යි. හතර වරක් 3 12යි. තුන් වරක් 4 ධනයි ඍණයි ඍණ, තුන් වරක් 4 12යි. ඊට පස්සේ තුන් වරක් 3 ගත්තාම ධනයි ඍණයි ඍණ 9යි. හරි? ධන 12යි ඍණ 12යි කැපෙනවා. එතකොට අපිට එනවා 16 අඩු කිරීම 9. 16 අඩු කිරීම 9 අපි කියන්න පුළුවන්. 16 මෙතන කියන්න 16 අඩු කිරීම 9 කියලා. හරි? එතකොට අපිට පුළුවන් 16න් 9ක් අඩු කරද්දි 6න් 9ක් අඩු කරන්න බෑ. අපි ගන්නවා එහා පැත්තෙන් එකක්. එතකොට අපිට පුළුවන් කියන්න 6 ගාවට එකක් ගත්තාම 16 ඍණ 9.